හලෝ යාළුවනේ, මේ තියෙන්නේ එංගලන්තේ ඉඳන් ගෙන ආපු ෆ්‍රාන්ස් ජර්මන් වල අවුරුදු 30 40කට වඩා පරණ, සමහර අය මේවට ඇන්ටික් බඩු කියනවා. මේවා හොයාගන්න බැරි දුර්ලභ බඩු. ගන්නවා නම් මේ කඩේ තියෙන්නේ රාගම. මෙහි ලංකාවේ හොයාගන්න බැරි ගොඩාක් බඩු මෙතන තියෙනවා. ආස කවුරු හරි ඉන්නවා නම් එන්න ගිහිල්ලා බලන්න ඒ ෂොප් එකට. රාගම ආර් ඉස්සරහා තමයි තියෙන්නේ. ඉන්න මම දැන් කඩේම තියෙන බඩු පෙන්නන්නම් ඔයගොල්ලන්ට. මේ වීඩියෝ එකේ පල්ලෙහා තියෙන නම්බරයට කතා කරලා වැඩිපුර ඔයගොල්ලන්ට ඕන නම් කැමති එක ෆොටෝ ගෙන්න ගන්න. පිඟන් වර්ග, ඔරලෝසු වර්ග ගොඩක් එක එක වර්ග තියෙනවා. මේ බලන්න මේ ෆෝන් එක අපි කොහෙවත් දැකලා නෑනේ. කවුරු හරි ඉන්ට්‍රස්ට් ගන්න කෙනෙක් ඉන්නවා නම් හරින් ඔයත් ඇන්ටික් බඩු අරගෙන විකුණන කෙනෙක් එහෙමනම් දැන් මේ කඩේට ගිහිල්ලා බලන්න.